සීත ඍතුවකම වඩාත් උණුසුම් වතුර තියෙන ෆ්ලොරිඩා වල උල්පත් වලට මුහුදු ඌරු රංචු ගහනවා. අපි තල්මස්සු ඩොල්ෆින්ස්ලා බලන්න ගියාට ඒගොල්ලෝ ලේසියෙන් දකින්න ලැබුණාට මුහුදු ඌරු එහෙම දකින්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අපි අද ඔයගොල්ලන්ව එක්කගෙන යන්නේ මුහුදු ඌරු බලන්න. එක්කෙනෙක් දෙන්නෙක් නෙවෙයි 100 ගාණක්. පහුගිය ජනවාරි අග සතිය ෆ්ලොරිඩා වලට සෑහෙන සීතල කාලයක්. අවමය ඍණ දෙකක් වගේ. ඉතින් මේ සීතල නිසා සමහර උල්පත් වලට තා විශාල රංචු එකතු වුණා. හරියට මින්නේරිය වැව්තාවුල්ලේ අලි රංචු වගේ. එහෙම වාර්තාගත 700කට වැඩි ප්‍රමාණයක් මුහුදු ඌරන් එකතු වෙච්ච තැනක් තමයි බ්ලූ ස්ප්‍රින්ග් කියන්නේ. බ්ලූ ස්ප්‍රින්ග් ස්ටේට් පාර්ක් ෆ්ලොරිඩා. මේ දවස්වල අවුට්ඩෝර්ස් ප්‍රිය කරන හුඟක් දෙනෙක් මේ පාර්ක් එකට රොද්ද බැඳගෙන ගියා. බැක්යර්ඩ් හයිකර්ස්ුත් ඒ අතර හිටියා. මේ ඒ කතාව. අපි ගියේ හවස 3ට විතර. ඒ වෙනකොටත් පාර්ක් ගේට් එක ළඟ වාහන පෝලිම. මේ මෙතනින් යන කට්ටිය මායි හරවන් එනවද නැත්නම් ඇතුළේ ඉන්න කට්ටිය එනවද නේ? අපිට ඉස්සරහින් තිබුණු සමහර වාහන හරවගෙන ආපහු ගියා. අපිත් හිතුවා පොලිමේ කොච්චරක් වෙලා බලන් ඉන්න වෙයිද දන්නේ නැති නිසා හරවගෙන ගිහිල්ලා මග තැනක වාහනේ දාලා පයින් එන එක වැඩි හොඳ වෙයි කියලා. 70ක් විතර පිටිපස්සේ තැනක එහෙම වාහන ගොඩක් පාක් කරලා තිබුණා. අපිත් වාහනේ දැම්ම එතන. එහෙම දාලා පයින් යන්න පටන් ගත්තා. එහෙම යනකොට කලින් එහෙම ගිහින් ආපහු එන කෙනෙක්ගෙන් අපිට හම්බ වුණා පොඩි ටිප් එකක්, ෂෝට් කට් එකක් කියන්නේ. මේක පහ වුණාට පස්සේ කියලානේ කිව්වේ. ඒ තියෙන්නේ. පරිස්සමෙන් යන්න ලිස්සා හැබැයි. සීත කාලේ නිසා සමහර තනකොළ මැරිලා. ඒ වගේ මල් ලිපල් වලට අවුව වැටලා හරිම ලස්සනයි. මෙන්න මෙයා කලින් ඇවිල්ලා රෙස්ට් එක උත් ගන්නවා. දැන් මේකට වැඩි නම් දැන් ආවා. දැන් අපි ෂෝට් කට් එකකින් යනකොට අපිට මේන් එන්ට්‍රන්ස් එක හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා එතනින් ටිකට් ගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි ඒ වෙනුවට වෙන තැනක් තියෙනවා කිසිම ඔෆිසර් කෙනෙක් නැති. තමන්ම සල්ලි දාලා ටිකට් එක අරගෙන යන තැනක්. following receive ended up here. තියන්නේ මේ එක්කෙනෙකුට $2යි පයින්නම් යන්නේ. එතකොට $4ක් සල්ලි මේකට දාලා මෙතෙන්ට දානවා. ඉරාගත්ත ස්ලිප් එක තමන් ළඟ තියාගන්න ඕනි ප්‍රූෆ් එකක් හැටියට. දැන් නම් මැප් එක ඕනේ නැහැ නේ. හැබැයි කවුරුවත් මේව චෙක් කරන්නේ නැහැ. ඒ වුණාට මිනිස්සු අවංකව ඒක ගෙවනවා. රජයත් ඒ අවංකකම ගැන විශ්වාසය තියලා තියෙනවා. හරි. දැන් අපි හැතැම්ම 2ක් විතර වගේ පයින් ඇවිල්ලා උල්පත ළඟට ඇවිත් තියෙනවා. ඉන්නවා නේ ගොඩ. ගොඩක් ඉන්නවා මේ. ඒගොල්ලෝ හුස්ම ගන්න සද්දේ. උඩට ඇවිල්ලා හුස්ම ගන්න සද්දේ. මැනටීස්ට ගොඩක් වෙලා වතුර යට ඉන්න බෑ හුස්ම ගන්න නැතුව. මොකද ක්ෂීරපායිනේ මැමල්ස්ලා අපි වගේම තමයි. ඒ නිසා සාමාන්‍යයෙන් විනාඩි 10කට 15කට සැරයක් උඩට එනවා හුස්ම ගන්න. අර එන්නේ අර. එතන එක්කෙනෙක් ළඟම ඉන්නවා. අර එයාගේ පිටේ සුදු පාටට තියෙන්නේ තුවාල කැරලක්. ගක් වෙලාවට බෝට්ටු අනතුරු. උතුර යටදී එයාලගේ නාය වැහිලා තියෙන්නේ. උඩට ඇවිත් හුස්ම ගන්නදී විතරයි යරෙන්නේ. අන්න ඇරුණා. සයිස් දෙකක පැටව දෙන්නෙක් ඉන්නවා. අර ලා පාටට එක්කෙනෙක් එන්නේ පොඩිම එක්කෙනා. දැන් හොඳට හැඩය බලා ගන්න පුළුවන් වෙයි. මෙයාලගේ වලිගේ හබලක් වගේ. ලංකාව අවට මුහුදේ ඉන්න මුහුදු ඌරන්ගේ වලිගේ බෙදිලා තියෙන්නේ. මේ මාළු වලිගයක් වගේ. වන්න පැටිය උඩට එනවා. මේ ක්ලීනර් ෆිෂ්ලා අපි ටැන්ක් ක්ලීනර් කියන්නේ. ඒගොල්ලන් මෙයාලගේ ඇඟේ තියෙන ඇඟේ වැවෙන ඇල්ගි කනවා. සමහරලාට වදයක්. අනික ලංකාවේ වගේම ආක්‍රමණික විශේෂයක්. ඒගොල්ලන් එහෙම ක්ලීනර් ෆිෂ් වදයක් වුණාම අර හාෆ් රෝල් එක කියලා බිහේවියර් එකක් කරනවා. ඒගොල්ලන් අහලලා දාන්නේ. අන්න බලන්නකෝ. දැන් මෙයා අර ඒ හාෆ් රෝල් එකක් කරන්නේ. එයාලට අවශ්‍ය නම් හයියෙන් පීනන්න පුළුවන්. බලන්නකෝ අර යන වේගය. මේ වතුර කොළ පාට වෙලා තියෙන්නේ උල්පතෙන් එන අස්වාභාවික ලවණ හින්දා හැදෙන ඇල්ගේ හින්දාලු. අර වතුරයට läගලා ඉන්න අය ලාවට පේන විදිහ බලන්නකෝ.
හරිට වැස්සෙන් තෙමෙන ජනෙල් වීදුරුවකින් එළිය පේනවා වගේ. මේගොල්ලෝ දිහා බලන් ඉන්නකොට ඇත්තටම පරිණාමය කරලා තියෙන දේ ගැන පුදුමත් හිතෙනවා. මේගොල්ලන්ගේ ළඟම නෑ අලි. එතකොට අලින්ගේ ළඟම නෑ අද ඉන්නේ වතුරේ. අපි මෙතන විතරක් ගණන් කළා 78 හොඳට පේන අය විතරක්. තවත් ඉන්නවා අර යට ලාවට පේන අය. මෙතන උල්පතේ ගඟ පැත්තට කිට්ටු තැන කර ඈත පේන්නේ ගඟ. අපි ඒ පැත්තේ ඉන්න කට්ටිය බලලා ඊට පස්සේ උල්පත පටන් ගන්න පැත්තට යමු. එතන මේ නිකන් සුදු පාට පැචස් වගේ පේන්නේ. තුන්දෙනෙක් මේ පැත්තට යනවා. ඔව්. තව ඈතින් තව දෙන්නෙක් ඉන්නවා. තව එක්කෙනෙක් අර පැත්තට යනවා. මෙතන ගොඩක් හිටියට ඒගොල්ලෝ ඉන්නේ ඈත. හරියටම පේන්නේ නැහැ. අනික ඒගොල්ලෝ යන්නේ ගඟ පැත්තට. අපි තේ පැත්තට ගිහලා බලමු. මේ සෙන්ට් ජෝන්ස් රිවර්. මැනටීස්ලා කෑම හොයාගන්න ඉන්නේ මෙහෙට. එයාලා කන්නේ සී ග්‍රාස්. එක වතුරට ළඟම තියෙන. ඒ නිසා මෙතනදී මැනටීස්ලා හම්බ වුණොත් හුඟක් ළඟ දකින්න පුළුවන් වෙයි. අර තැඹිලි පාට බෝයාවල් වලින් එහා පැත්ත බ්ලූ ස්ප්‍රින්ග්. අපි කලින් හිටියේ ඒ පැත්තේ. අපි පේන්නේ පේන්නේ. නෑ ඇති වැඩේ තියෙන්නේ ගඟේදී විසිරීලානේ ඇත්තේ. ඔන්න බලන්නකෝ. අපි වෙන පැත්තක් බලාගෙන ඉන්න වෙලාවේ එක්කෙනෙක් අපේ දෙපතුල් ළඟටම ඇවිල්ලා. හොඳම හරිය අපි දැක්කේ නෑ ඇත්තට. මේ ඔය එයා අඩි 5ක් විතර දිග ටිකක් ලොකු එක්කෙනෙක්. දැන් යමු උල්පත පටන් ගන්න පැත්තට. මේ වෝපේ එකයි වැටයි උල්පත පටන් ගන්න තැන දක්වාම යනවා. හැතැම්ම 3න් එකක්. තැන් වල මෙහෙම ඔබ්සර්වේෂන් පොයින්ට්ස් උත් තියෙනවා. හරිම ෂෝ. ළඟ ඉඳන් බලන්න පුළුවන්. මෙතනත් ගොඩක් ඉන්නවා. වතුරත් සෑහෙන පැහැදිලි. අපි මෙතනත් ගණන් කළා. වීඩියෝ එක පෝස්ට් කරලා ගණන් කරලා බලන්නකෝ. අපිට ආපු උත්තරේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ වතුර හැමදාම නියත ෆැරන්හයිට් 72ක උණුසුමක් තියෙනවා. ඒ නිසා තමයි මැනටීස්ලා මේ තරම් එකතු වෙන්නේ. හරි පොඩ්ඩක්ම කිනේ මොකද? හරි මාළු ගොඩක් ඉන්නවා. මෙවන් මෙයාගේ තියෙන ඩැමේජස්. ඒ රෙඩ් ෂෝල්ඩර්ඩ් හොක් මොකක්ද එයා කළේ? එයාට මේ මාළුවෙක් උස්සගෙන යන්න බෑ. සයිස් එක හිතා ගන්න පුළුවන් නේ අර මැනටි එක්ක බැලුවා. අනික එයා මාළු අල්ලන කුරුල්ලෙකුත් නෙමෙයි. මෙතන වැඩිහිටි තරුණ පැටව් ඒ ඔක්කොමලා ඉන්නවා මෙතන. මෙතන ඉන්න ගොඩක් දෙනෙකුගේ වලිගය පිට සමහරලාවට ඇඟේ පැත්ත තුවාල වෙලා තියෙනවා පේනවාද? සුදු පාටට වගේ පැචස් වගේ පේන්නේ ඒ තුවාල. ඊට වලිගේ කැඩිලා ගිය අය ඉන්නවා. මේවා වැඩි හරියක් මිනිස්සු හින්දා සිද්ධ වෙන ප්‍රශ්න. පිටේ තියෙන තුවාල හුඟක්ම බෝට්ටු අනතුරු හින්දා සිද්ධ වෙන ඒවා. ඒක ලොකු ප්‍රශ්නයක් මේගොල්ලන්ට. මේ බෝඩ් වෝක්ස් හරිම ප්‍රයෝජනවත්. වීල් චෙයාර් එකක් වුණත් යන්න පුළුවන්. වටපිටාවේ පරිසරයත් හොඳින් ආරක්ෂා වෙනවා. ඒක පහට යන්නත් පුළුවන්. මැනටීස්ලා ස්ප්‍රින්ග් එකට එන කාලේ වෙනකොට ස්ප්‍රින්ග් එක ඇතුලේ තියෙන අනික් වෝටර් ඇක්ටිවිටීස් ඔක්කොම තහනම් කරනවා. වෙන කිසිම පීනන්නවත් ඉඩ දෙන්නේ නැහැ. මෙතන මාරු නෑ. ඒ සත්තු නෑ නේද? ඒ ඉතින්. ඔය එන්නේ අත්ත ළඟම ප්‍රනීත් ඉන්න තිබුණේ නේ. මෙයාගේ පිට තුවාල වෙලා තින්නේ බෝට්ටුවක ප්‍රොපෙලර් එකකට. දැන් මත් දෙකට සීතල එනවා. කීයද නැහැ වෙලාව. කැන්ටීන්. ඉස්සෙල්ලා නම් බඩගින්න කා. good boy. ඒක ස්ප්‍රින්ග් කියලා තේරෙනව නේද? නිකන් මත උඩට එනවනේ. එතන තමයි ස්ප්‍රින්ග් එකේ මුල මේ. ලංකාවේ යාපනයේ අර්ධද්වීපයේ වගේ මේ ෆ්ලොරිඩා වල පොළව යට පදනමේ තියෙන්නේ හුණුගල් ස්තරයක්. මේ බ්ලූ ස්ප්‍රින්ග් එක එහෙම හුණුගල් වල රැඳිලා තිබුණු වතුර උඩට එන උල්පතක්. මෙතනින් තමයි වතුර උඩට එන්නේ. අඩි 110ක් විතර යට ඉඳලා කෙලින්ම වගේ උඩට තමයි මේ වතුර එන්නේ.
අපි ඊට පස්සේ සතියන්තයේදීත් ආයෙත් ගියා. හැබැයි එදා වෙනකොට ටෙම්පරේචර් එක ටිකක් වැඩි වෙලා තිබුණා. ඒ නිසා කලින් සතියේ තරම් හිටියේ නෑ. එදා ඔෆිෂියල් කවුන්ට් එක 77යි. සතියකට කලින් අපි එනකොට 502ක්. හුඟක් තැන්වල මැනටීස්ලා නෑ. ඊතල අඩු වෙලා නිසා ඒගොල්ලෝ ගඟට ගිහින්. වෙලාවකට හිතුණා අපේ යාළුවෝ දෙන්නට මැනටි කෙනෙක් දැක ගන්න ලැබෙයිදවත් කියලා. මෙතන ටික දෙනෙක් ඉන්නවා. අපේ යාළුවෝ දෙන්නට හොඳයි. සමහරුන්ට GPS ටැග්ස් හයි කරලා තියෙන්නේ. මේ ඉන්නේ එහෙම එක්කෙනෙක්. That's a big one. Yeah. They're not going very far. Okay. Because the river is still only 60 degrees. So that's Okay. still cold. Right. But they're going out there and they're eating and they're filling up. Okay. And they're going to come back in. Because we're going to have okay. another cold snap. It's going to fill back up. Right. Let's yeah, final selfie, yeah. Yeah. යාලා බලන්න දවස් දෙකක්ම ආපු අපිට සමු දෙන්න වගේ දෙවැනි දවසේ අන්තිමටම මැනටි කෙනෙක් අපේ අත ළඟටම ආවා. ඇවිත් එයාගේ හොඳම ග්‍රීටින් එක දීලා ගියා. වැදගත්ම දෙයක් වයිල්ඩ් ලයිෆ් බලන්න මේ මිනිස්සුන්ට තිබුණු හැදියාව, විනය. කවුරුවත් මේ සත්තුන්ට කෑම දෙන්න, අතපත ගන්න, වැටෙන් පැනලා ළඟට යන්න උත්සාහ කළේ නැහැ. හොඳයි. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. පරිස්සමෙන් ඉන්න.